සෙනෙහස පුද කර ජීවය සමව බරණැස ගෙන යන වන ගැබ අතර තම දිවි දෙවනුව සටනට වැදුන හිමි සඳ කී ලෙස කටයුතු නොකළ. අදටත් දුටුවම චංචල මවන අගනන් බොහෝ වෙති මන මේ විලස. කවි ගී සැමරුන් දක්නට නැතුව කුමරුන් මිය යති මනමේ විලස. පවරා කඩුවත් එක්කම දිවිය ලියලා දෙන්නට හිතුවේ කිම්ද? හිමගිර සෙනෙහස ලැබුණද ඔබට මනමේ කුමරිත් මැරුණේ තන. මේ ඔක්කොම තතු දැකගත් අරණ තවමත් ඉන්නවා නොසැලී ලෙස. වැදි රජු පිරිවර සමගින් රිසිව ඈ වැනි අගනුන් සොයනව තවම.